හායි වෙල්කම්. ඉංග්‍රීසි භාෂාව මුල සිට හදාරන ඔබට ඒ සඳහා උපකාරී වන උපකාරක පාඩම් මාලාවන් යටතේ අද අපි සාකච්ඡා කරන්නේ අයිද ඕ නයිද නෝ කියන යෙදුම්වල භාවිතයන් පිළිබඳව. ඔබ දැනටමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඉක්මනින් subscribe වෙන්න. ඒ වගේම තමයි ඔබේ මිතුරන් අතරේත් මේ channel එක share කරන්න. අප මුලින්ම අයිද ඕ කියන යෙදුමෙහි භාවිතය පිළිබඳව සාකච්ඡා කරමු. මේකේ භාවිතය තමයි යම් දේවල් එහෙම නැත්නම් යම් අවස්ථාවන් එහෙම නැත්නම් යම් සිද්ධීන් දෙකක් අතුරින් එකක් තෝරා ගන්නවා කියන හැඟීම. ඒ කියන්නේ දෙකක් අතුරින් එකක් තෝරා ගන්නවා යන හැඟීම දෙන්න තමයි මේ යෙදුම පාවිච්චි කරන්නේ. මේකේ භාවිතයන් තුනක් තියෙනවා. ඒ තමයි මේක වාක්‍යයේ කර්තෘ කොටසත් එක්ක සම්බන්ධ වෙනවා. ඒ කියන්නේ සබ්ජෙක්ට් එකත් එක්ක සම්බන්ධ වෙනවා. ඒ වගේම තමයි ඔබ්ජෙක්ට් එකත් එක්ක සම්බන්ධ වෙනවා. ඔබ්ජෙක්ට් එක කියන්නේ වාක්‍යයේ කර්ම කොටස. ඊළඟට වෙනමම වාක්‍ය දෙකක් විදිහට යෙදිලා එකිනෙක සම්බන්ධ වෙනවා. එතකොට භාවිතයන් තුනයි. as subject කර්තෘත් එක්ක සම්බන්ධ වෙනවා. as object කර්ම කොටසට සම්බන්ධ වෙනවා. as two sentences වාක්‍ය දෙකක් විදිහට එකිනෙක සම්බන්ධ වෙනවා. දැන් අපි උදාහරණ ඔස්සේ මේක පිළිබඳව සාකච්ඡා කරමු. දැන් අපි උදාහරණ ඔස්සේ මේ අයිද ඕ කියන යෙදුම පිළිබඳව සාකච්ඡා කරමු. මේ අතරේ මං කියන විශේෂ කරුණු අවබෝධයට ගන්න ඒක ඔබට මේ පාඩම ඉගෙන ගන්නට බොහොම පහසුවක් වේවි. දැන් අපි පළමු උදාහරණයට යොමු වෙමු. either I or she has to stop talking. මම හෝ ඇය කතා කිරීම නැවැත්විය යුතුයි. මෙතෙන්දී බලන්න කර්තෘ කොටසත් එක්ක තමයි either or කියන යෙදුම පාවිච්චි කරලා තියෙන්නේ. මෙතනදී කර්තෘ කොටස් දෙකක් තිබෙනවා I සහ she. එතකොට I මම හෝ ඇය අපි දෙන්නගේ එක්කෙනෙක් තමයි මේ ක්‍රියාව කරන්න ඕනේ. එතකොට කර්තෘ අතර තෝරා ගැනීමක් තිබෙනවා. එතකොට මේක තමයි පළමු භාවිතය. එතකොට මේකෙදි ඔබට තව ගැටලුවක් එනවා. ඇයි මේ has කියන යෙදුවේ? මෙතන කර්තෘ දෙකක් තිබෙනවා. ඒ නිසා හැමතිස්සෙම බහුවචනයක් නේද යෙදෙන්නට ඕනේ කියන හැඟීම එන්නට පුළුවන්. නමුත් මතක තියාගන්න මේ යෙදුම් වලදී හැමතිස්සෙම ක්‍රියාවට ආසන්නයෙන් තියෙන කර්තෘට අනුව තමයි ක්‍රියාපදේ යොදන්නේ. දැන් මෙතන she තමයි ක්‍රියාපදයට ආසන්නව තියෙන්නේ. එතකොට she කියන එක ඒක වචන හින්දා තමයි අපි has කියන එක යෙදුවේ. දැන් හිතන්නකෝ මේ දෙක මාරු වුණා නම් either she or I කියලා ආවනම් අන්න එතනදී have වෙන්නේ. either she or I have. එතකොට I නේ ක්‍රියාපදයට ආසන්නව තියෙන්නේ. එතකොට මෙතනදී මතක තියාගන්න තියෙන්නේ ක්‍රියාපදයේ යොදන්නේ ක්‍රියාවට ආසන්නව තියෙන කර්තෘත් එක්ක. එහෙම යොදන්නේ මේ either or කියන එක කර්තෘ කොටසට යෙදුනොත් විතරයි. ඒ කියන්නේ කර්තෘ අතර තෝරා ගැනීමක් තිබ්බොත් විතරයි. ඊළඟට බලන්න දෙවෙනි උදාහරණේ either his brother or sisters are singing there. ඒ කියන්නේ එයාගේ සහෝදරයා හෝ සහෝදරියන් ඒ සින්දු කියමින් ඉන්නවා. මෙතනදී බලන්නකෝ either එකත් එක්ක පටන් ගන්න his brother එක එයාගේ සහෝදරයා. ඒක වචනය. ඒක වචන සබ්ජෙක්ට් එක. ඊළඟට බලන්නකෝ මේ sisters. එතකොට කර්තෘට ආසන්නයේ තියෙන sisters කියන බහුවචනය. සහෝදරියන් කියන බහුවචන කර්තෘ. අන්න ඒ නිසා අපි මෙතන ආ සිංගින් කියලා දැම්මේ. ඒ කියන්නේ sisters කියන එක තමයි ක්‍රියාවට ආසන්නම කර්තෘ. ඒ හින්දා අපි ආ දැම්ම is වෙනුවට. දැන් බලන්න ඊළඟ උදාහරණේ either his sisters or his brothers. දැන් මේ දෙක මාරු කරලා තිනවා. එතනදී බලන්න either his sisters or his brother is singing. මෙතනදී ක්‍රියාවට ආසන්නයෙන් තියෙන his brother නිසා අපි is දැම්මා. එතකොට මේ යෙදුමේදී ඔබට මතක තියාගන්න වෙන වැදගත් කරුණ තමයි මේ either or කියනක කර්තෘ කොටසත් එක්ක යෙදුනොත් ක්‍රියාව යොදන ආකාරය. ඊළඟට අපි දෙවනි භාවිතයට ඒ කියන්නේ කර්ම කොටස as a object. කර්ම කොටසට අදාළව භාවිතය කතා කරමු. You can either go home or stay here. You can either go home or stay here. දැන් මෙතනදී you can ඔයාට පුළුවන් මොකක්ද පුළුවන්? එක්ක ගෙදර යන්න එක්ක මෙහෙ ඉන්න. ඒතර බලන්න මේකේ ක්‍රියාවන් දෙකක් අතර තෝරා ගැනීමක් තියෙනවා. Go home, stay here. මෙතනදී එක කර්තෘ කෙනෙක් පමණක් ඉන්න නිසා. ඒ කියන්නේ මෙතනදී කර්තෘ you විතරයි. එතනදී මේ you කියන කර්තෘට අදාළව තමයි ක්‍රියාපදය ගොඩනගන්නේ. දැන් මෙතන මේ can කියන modal verb එක තියෙන නිසා කොහොමත් ඒකට පස්සේ යොදන action verb එක අපි base form එහෙම නැත්නම් බහුවචනෙන් තියෙනවා. එතකොට you can either go home or stay here. ඔයාට ගෙදර යන්නත් පුළුවන් මෙහෙ ඉන්නත් පුළුවන්. දෙකෙන් එකයි කරන්න පුළුවන්. දැන් ඊළඟ උදාහරණේ බලන්න. You can stay either with me or him. දැන් මෙතනදී you can stay සම්පූර්ණ ක්‍රියාපදයේම වෙනම තියෙනවා. you can stay. ඔයාට ඉන්න පුළුවන් either with me මාත් එක්ක හෝ ඔහුත් එක්ක. මෙතනත් තෝරා ගැනීමක් තියෙන්නේ. දැන් අපි තුන්වෙනි භාවිතය එහෙම නැත්නම් two sentences කියන එකට යමු. either I drive to the airport or I get a taxi. මෙතන බලන්න
I drive to the airport කියලා සම්පූර්ණ වාක්‍යයක් තියෙනවා. I get a taxi කියලා සම්පූර්ණ වාක්‍යයක් තියෙනවා. එතකොට මෙතනදී I the O කියන කොටස සංධි පදයක්. එහෙම නැත්නම් conjunction එකක් විදිහට තමයි භාවිත වෙන්නේ. මේ වාක්‍ය දෙක තෝරා ගැනීමේ වාක්‍ය දෙකක් විදිහට එකිනෙක සම්බන්ධ කරලා තියෙනවා. ඒ කියන්නේ එක්ක මම එයාපෝට් එකට මං විසින්ම එක්ක මගේ වාහනයක් පැදගෙන යන්න ඕනේ. එහෙම නැත්නම් මං ටැක්සියක් අරන් යන්න ඕනේ. එන්නේ අදහස් තමයි මේ කොටසෙන් දෙන්නේ. එතකොට ඔබට මතක තියාගන්න තියෙන්නේ I the O කියන කොටස කර්තෘත් එක්ක යෙදුනොත් එතනදී කර්තෘ එකකට වැඩිය තිබුණොත් හැමතිස්සෙම ක්‍රියාවට ආසන්න කර්තෘට අනුව තමයි අපි ක්‍රියාපදේ යොදන්නේ. ඒක තමයි මෙතනදී විශේෂයෙන්ම මතක තියාගන්න තියෙන කොටස. neither no. මේකේ භාවිතයේ තමයි යම් දේවල් දෙකක් එකවර නැහැ කියන එක. ඒ කියන්නේ යම් අවස්ථාවන් දෙකක් යම් සිද්ධීන් දෙකක් එකවර දෙකම නැහැ. ඒ කියන්නේ මෙතනදී නෙගටිව් ෆෝම් එක නැත යන අර්ථය තමයි දෙන්නේ. අවස්ථාවන් දෙකම නැහැ කියන අදහස් තමයි මේක දෙන්නේ. එතකොට either එකේදී දෙකෙන් එකක් කියලා තෝරගත්තා. මෙතනදී දෙකම නැහැ කියලා තමයි කියන්නේ. මේකත් භාවිත තුනක් තිබෙනවා. as subject කර්තෘ කොටසත් එක්ක යෙදෙනවා. as object කර්ම කොටසත් එක්ක යෙදෙනවා. ඒ වගේම වෙනමම වාක්‍ය දෙකක් විදිහට එකට එකතු වෙනවා. එතකොට මේකෙදි මේ as two sentences එහෙම නැත්නම් මේ වෙනම වාක්‍ය දෙකක් විදිහට එකතු වීම ඉතාමත් දුර්ලභයි. මොකද මේ භාවිතයේදී ප්‍රධාන පළමු කොටස් දෙක පමණයි භාවිත වෙන්නේ. ඒ පිළිබඳව අපි උදාහරණ ඔස්සේ සාකච්ඡා කරමු. දැන් මේ උදාහරණ ඔස්සේ අපි neither no කියන යෙදුමේ භාවිතය පිළිබඳ කතා කරමු. මුලින්ම බලමු as a subject මේ කර්තෘ අතර. Neither the governing party nor opposition has a vision for the country. දැන් මේක තොරතුරක් මේ තියෙන්නේ. මෙතන has කියන එක තමයි ප්‍රධාන ක්‍රියාපදයේ හැටියට සලකන්නේ. ඒතර මේකේ කර්තෘ දෙකක් තිබෙනවා. The governing party ඒ කියන්නේ පාලන පක්ෂය, ඒ වගේම opposition විරුද්ධ පක්ෂය. මෙතනදී මේ either or කියන එකේ වගේ මේ දෙකෙන් එකක් තෝරා ගැනීමක් නෙමෙයි වෙන්නේ මේ දෙකම. එතකොට පාලන පක්ෂයටවත් විරුද්ධ පක්ෂයටවත් රට ගැන දැක්මක් නැහැ කියන එක. දැන් මේක ඇතුලේ අපිට දැන් ගැටලුවක් එන්න පුළුවන් මෙතන මේ does not have කියන එකක් නැහැ. දැන් මේකේ not කියන එකක් නැහැ. නමුත් බැලුව බැලමට අපිට පේන්නේ නිකන් මේක මේ ඇත යන අර්ථයේ වාක්‍යයක් වගේ. දැන් බලන්නකො neither the governing party nor opposition has a vision for the country. දැන් මෙතන has a vision for the country කියන්නේ දැක්මක් තියෙනවා කියන එක. නමුත් neither no කියන එක වේදුන ගමම්ම දැක්මක් නැහැ කියන හැඟීම තමයි එන්නේ. not එක දාන්නේ නැහැ. මොකද මෙතන neither no කියන එකෙන් ඒ නැත යන අර්ථය ප්‍රකාශ කරනවා. මේක හරියට දැන් හිතන්න උදාහරණයක් විදිහට මම මුකුත් දන්නේ නැහැ කියලා කියන්න ඕනි කියන්නකො ඉංග්‍රීසියෙන්. එතකොට I don't know anything කියන්නත් පුළුවන්. ඒක තමයි නැත යන අර්ථය. එහෙම නැත්නම් I know nothing. දැන් මේ I know nothing එකේ not එක නැති වුණාට මම මුකුත් දන්නේ නැහැ කියන අදහස එනවා. එතකොට මේ නැත යන අර්ථය ප්‍රකාශ කිරීමේ තවත් එක් විදියක්. එතකොට මේ neither no කියන්නේත් නැත යන අර්ථය ප්‍රකාශ කිරීමේ තවත් එක් භාවිතයක්. මෙතනදිත් මේ ක්‍රියාවට ආසන්න කර්තෘ ඒක වචන හින්දා opposition විරුද්ධ පක්ෂය කියන අදහස හින්දා අපි has කියන එක යෙදුවා. දැන් බලන්න දෙවැනි උදාහරණය. Neither our families nor our friends know that. ඒ කියන්නේ මේකත් කර්තෘත් එක්ක ඉදලා තියෙන්නේ අපේ පවුල් හෝ අපේ යාළුවෝ ඒ ගැන දන්නේ නැහැ. දැන් know that දැම්මට මේක neither no නිසා දන්නේ නැහැ කියලා යෙදෙනවා. ඒතර මෙතනදිත් බලන්න මේ ක්‍රියාවත් එක්ක ආසන්නයේ තියෙන කර්තෘ කොටස බහුවචන හින්දා අපි knows වෙනුවට no කියන එක දැම්මා. දැන් මේ our friends කියන්නේ බහුවචනයක්නේ. ඒ හින්දා අපි no කියන එක යෙදුවා. ඊළඟ උදාහරණේ neither his clients nor the accountant knows the role. ඒ කියන්නේ එයාගේ සේවාදායකයන්වත් accountant-වත් මේ නීතින් රීතීන් ගැන දන්නේ නැහැ. දැන් මෙතන ක්‍රියාවට ආසන්න කර්තෘ the accountant කියන ඒක වචන නිසා අපි ක්‍රියාව knows කියලා ඒක වචනයෙන් දැම්මා. ඒතර මෙතන මේ his clients කියලා තිබුණාට හරියන්නේ නැහැ. ක්‍රියාවට ආසන්න කර්තෘ දිහා තමයි අපි හැමතිස්සෙම බලන්නේ. ඊළඟට අපි දෙවනි භාවිතය බලමු. He was neither paid by a check nor cash. ඒ කියන්නේ ඔහු දැන් මෙතන ඔහු කියලා එක්කෙනයි නිසා එයාට අදාළව තමයි අපි ක්‍රියාව යොදන්නේ. එතකොට මේක ඇවිල්ලා මේ passive voice වාක්‍යයක්. He was neither paid by a check or no cash. ඒ කියන්නේ ඔහුට චෙක් එකකින්වත් මුදල් වලින්වත් ගෙවීමක් වෙලා නැහැ කියනවා. ඒ කියන්නේ මේ ක්‍රම දෙකටම වෙලා නැහැ කියන අදහස. දැන් බලන්න ඊළඟ උදාහරණේ neither I spoke with him nor he spoke with me. දැන් I spoke with him කියන්නේ මම ඔහු එක්ක කතා කළා.
he spoke with me කියන්නේ ඔහු මාත් එක්ක කතා කළා. දැන් මේ neither nor යෙදුණා කියන්නේ ඔහු මාත් එක්ක කතා කළේවත් මං ඔහු එක්ක කතා කළේවත් නෑ. ඒ කියන්නේ දෙන්නට දෙන්නම කතා කරේ නෑ කියලා යෙදෙන්නේ. දැන් මේ විදිහට වාක්‍ය දෙකක් සම්පූර්ණයෙන්ම neither nor කියන එකත් එක්ක යෙදෙනවා බොහොම අඩුයි. මේකත් අපිට තව සරල කරගන්න පුළුවන්. එතන මේක සරල කරගත්තොත් neither I nor he spoke with each other කියන්න පුළුවන්. ඒ කියන්නේ මේක තව සරල කරොත්. එතන මේකෙදිත් අර අයිදෝ එකේ වගේම ක්‍රියාපදයේ යෙදීම පිළිබඳව මතක තියාගන්න වෙනවා. මේකේ විශේෂත්වය තමයි අයිදෝ එකේ වගේදී තෝරා ගැනීමක් නෑ මෙතන. මෙතනදී දෙකක් එකවර නෑ කියන එක තමයි මේ ප්‍රකාශ කරලා තියෙන්නේ. මේ අයිද සහ නයිද කියන වචනවල තනි භාවිතයක් දකින්නටත් පුළුවන්. මේ ඕ සහ නෝ කියන කොටස් නැතුව. දැන් අපි බලමු අයිද කියන එකේ තනි භාවිතය. අයිද diamond is a good choice. මේකේ අදහස් තමයි එක්ක දියමන්ති කියන්නේ හොඳ තෝරා ගැනීමක්. ඒ කියන්නේ මෙතනදී කිහිපයක් අතරින් හෝ විශේෂයෙන්ම දේවල් දෙකක් අතරින් අපි කෙලින්ම එකක් තෝරගන්නවා. ඒ කියන්නේ දෙකින් මේක හොඳයි අරක හොඳයි කියන්නේ නැතුව කෙලින්ම එකක් අරගෙන කියනවා අයිද diamond is a good choice. ඒ කියන්නේ දියමන්ති කියන්නේ හොඳ තෝරා ගැනීමක්. එක්ක දියමන්ති කියන්නේ හොඳ තෝරා ගැනීමක්. ඒ කියන්නේ සමහර විට මේ තෝරා ගැනීම කළා අවසන් වෙලා මේක ප්‍රකාශ කරන්න පුළුවන්. ඊළඟට බලන්න either one of your brothers seems capable of doing the work. ඒ කියන්නේ ඔයාගේ සහෝදරයන්ගෙන් එක්කෙනෙකුට මේක කරන්න පුළුවන් බවක් පේනවා. ඒ කියන්නේ සහෝදරයෝ කීප දෙනෙක් ඉන්නවා. ඒ අතරින් එක්කෙනෙකුට තමයි මේක කරන්න පුළුවන්. එතකොට දැන් ඔබට තේරෙනවා ඇති මේ either කියන වචනේ තනියෙන් යෙදුනම කීපයක් අතරින් එකක්. එහෙම නැත්නම් එක්ක කියන අදහස එනවා. ඒ නිසා මේකත් එක්ක හැමතිස්සෙම යෙදෙන ක්‍රියාපදයේ ඒක වචන. ඒ කියන්නේ මේ either කියලා කියන වචනෙන් එකක් නිතෝරගන්නේ. ඒ හින්දා හැමතිස්සෙම මේකත් එක්ක යෙදෙන ක්‍රියාපදයේ ඒක වචනෙන් තමයි අපි යොදන්නට ඕනේ. දැන් අපි බලන්න මේ neither කියන වචනේ තනි යෙදුම. මේකේ අදහස අපි දෙකින් එකක්වත් නෙමෙයි එහෙම නැත්නම් මොකක්වත් නෙමෙයි කියන අදහස. දැන් බලන්න neither one is favorite of mine. අපි දැන් කීප දෙනෙක් අතරින් හෝ දෙන්නෙක් අතරින් අපි බලලා කියනවා ඒ කවුරුවත් මගේ ප්‍රියතම කෙනෙක් නෙමෙයි. එහෙම නැත්නම් ඒ කවුරුවත් මට ප්‍රිය නෑ කියනවා. ඒ අදහස තමයි මේකේ දෙන්නේ. ඊළඟට බලන්න neither is a very good singer. neither is a very good singer. දැන් මේකෙදි මේ කතෘ වෙනම කොටසක් නෑ. දැන් මේ කෙලින්මම subject එක විදියට neither කියන එක යොදලා තියෙනවා. ඒ කියන්නේ neither කියලා මෙතනින් කියන්නේ ඒ පිරිස අතුරින් එහෙම නැත්නම් ඒ දෙන්නගෙන් කියන අදහස. එතකොට neither is a very good singer කියන්නේ ඒ දෙන්නගේ එක්කෙනෙක්වත් එහෙම නැත්නම් ඒ කවුරුවත් හොඳ ගායකයෝ නෙමෙයි. ඒ කියන්නේ පිරිසක් ඉන්නවා දෙන්නෙක් ඉන්නවා ඒ දෙන්නම හෝ ඒ පිරිස හෝ කවුරුවත් එතන හොඳ ගායකයෙක් නෑ කියනවා. කියන්නේ මෙතනදිත් කීප දෙනා අතුරින් එකක්නේ තෝරා ගැනීමක් අරන් නෑ කියන්නේ. දැන් උදාහරණයක් විදිහට ගන්නකො neither is a very good singer කියන්නේ කවුරුවත්. ඒ කියන්නේ කවුරු නමුත් කවුරු වුණත් ඒ අතරින් කවුරුවත් හොඳ ගායකයෙක් නෑ කියන අදහස. එතකොට කවුරුත් නැහැ කියන අදහස. එතකොට either වගේම neither යොදද්දිත් අපි ගොඩක් වෙලාවට බොහෝ වෙලාවට ක්‍රියාපදය අපි ඒක වචනෙන් තමයි යොදන්නේ. එතකොට මේක ඇවිල්ලා තනි භාවිතයක් විදිහට සලකන්න පුළුවන්. දැන් මම හිතනවා ඔබට මේ either or සහ neither no කියන යෙදුම් වල භාවිතය පිළිබඳව හොඳ අවබෝධයක් ලැබෙන්නට ඇති කියලා. ඉතින් ඔබට මේ පිළිබඳව උදාහරණ තවත් අන්තර්ජාලය හරහා සොයා ගන්නට පුළුවන්. ඒ වගේමයි ඔබගේ ඉංග්‍රීසි ඉගෙනීමේ පහසු දෙස අප විසින් විශේෂිත වූ වචන මාලාවන් සහ පාඩම් සහිත ඉංග්‍රීසි පාඩම් මාලාවන් සකසලා තිබෙනවා. ඉතින් ඒ පිළිබඳව අදාළ ලින්ක් එකත් අපි මේ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ යොදලා තිබෙනවා. ඉතින් ඔබට ඒ පාඩම් ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. එහෙනම් අපි ඊළඟ පාඩමෙන් හමු වෙමු.